මයි කිචන් එකේ අක්කද ඉන්නේ පේන්නේ. මයි කිචන් අක්කේ, මයි කිචන් අක්කේ, මයි කිචන් අක්කා පේන්න ඉන්නවද? සූටියා මොකද මේ පැත්තේ? මට මේ චාටු බස් කියන්නේ මොකද? අක්කේ හොර ගෙඩියක් මාරම සුවඳයි. ආවා මේ බුරියානි සුවඳ එනවා මුළු. දෙනවා බුරියානි. මට දරා ගන්න බෑ අක්කේ සුවඳ. මං මේ ඇදිලාම ආවා ඔයා ගාවට. මාරම සුවඳයි බුරියානි සුවඳ. අක්කේ තරහා ගන්න නැත්තම් මං එක දෙයක් කියන්නද? මොකද්ද චූටියෝ? කියහන් කියහන්. ඔය හිතේ තියෙන දේ. මයි කිචන් අක්කේ ඔයාට මේ ලංකාව වටේ බුරියානි බෙදලා ලංකාවම අල්ලපු ඔයා ලෝකයක් අල්ලන්න තව චුට්ටයි අක්කේ. අම්මපා කියපන්. උඹ මේ බොරුවක්ද කියන්නේ ඇත්තක්ද කියන්නේ? අම්මපා ඇත්තමයි අක්කේ. මගේ හිතේ එකක් නෑනේ. මට කියන්න තියෙන දේ මං එකපාරම ඔන්න බකස් ගාලා කිව්වා. උඹට හරියනවා අක්කේ. ජයම වෙන්න ඕනේ අක්කේ. උඹ මට බුරියානි ටිකක් දෙනවද අක්කේ? හා හා වරෙන්කෝ ඉතින් උඹේ පෙරේතකමනේ. ඇවිල්ලා මේක කාපන්. මගේ සූටියනේ ආදරෙයි ඈ.